සාමාන්‍යයෙන් මචං කාලා බීලා ඉන්නේ නෑ. මට මේ ලයිව් එකෙන් මචං මේ ආ ඉඳපන්. මවුස් එක තියෙනකොට. ඔහොම ඉඳපන්. ඔහොම යූස් කරන්න දී බබා. ඔහොම ඉඳපන් උඹලට පෙන්නන්න. ඩොලර් 50 ගානද කොහෙද මේ මාසේ රෙවෙනියු එක මචං හරිද? Wi-Fi බිල මචං 10000යි, කරන්ට් බිල 20000යි. හරිද? රුපියල් 30000යි. හරිද? හරිද? ඉතින් ඉඳපන්කෝ උඹලට පෙන්නන්න උඹලා බොරු කියලා හිතනවා ළමයි. තප්පරයක් දිහා පෙන්නන්න. නැත්තම් සමහරක් ඉන්නවා මේ. මේ අන්තිම දවස් 28 අන්තිම දවස් 28 ළමයි ඩොලර් 47යි ඈ. ඔන්න පෙන්නුවේ ඈ. මේ අර කොහේ හරි ගිහිල්ලා මං හිතන්නේ ඇවිදින්න. පොඩ්ඩක් කෝල් එකක් ගහලා බලපන්කෝ. බැලුවා ගෙදර නෑලු. ළමයි ඔන්න ඩොලර් 47යි ඈ. ඔයාලට පෙන්නුවේ ඈ. ආයේ ഞැක් බැක් ගායි. නැත්තම් අම්මෝ මම මේ ලයිව් එක කරන්නේ බං ඇත්තටම ආතල් එකට ඈ. අර මම කැපුණොත් එහෙම මචං මං කැපුණොත් එහෙම බං අර උඹලට ෆ්‍රී ෆයර් කියන දේ උඹලට නිකන් අර නිකන් මදි අඩුපාඩුවක් වගේ දැනෙයි කියලා මට හිතෙනවා බං. එහෙම වෙයිද දන්නේ නෑ සමහර උන්ට නම් නැතුව ඇති. මං කියන්නේ අර මට ආදරය කරන සෙට් එකට මං ඒ උන් කට්ටිය වෙනුවෙන් තමයි මං දෙන්නේ. මං මේ හෙට ඉඳන් පටන් ගන්නවා ළමයි මේ හොරර් ගේම්ස් ප්ලේ කරන්න. ෆ්‍රී ෆයර් ඉඳලා ප්ලේ කරමු. දැන් කොහොමත් ඉඳලා හිටලානේ ලයිව් වෙන්නේ බං. සතියට දවස් 3ක් විතර මං කලින්.